බලමුකෝ. දැන් මේකේ අපිට ගාන දීලා තියෙන්නේ කිලෝග්‍රෑම් 5ක බරක් තියෙන අංශුවක් කිලෝග්‍රෑම් 2ක් තියෙන අංශුව දිහාවට එනවා, කිලෝග්‍රෑම් 2ක් තියෙන අංශුව කිලෝග්‍රෑම් 5ක් තියෙන දිශාවට එනවා. දෙන්න ප්‍රතිවිරුද්ධ දිශාවලට එනවා කියලා කියන්නේ ඇත්තටම. හරිද? එකක් 10ක වේගෙන් එනවා, අනිත් එක නම් 20ක වේගෙන් එනවා. එතකොට අපෙන් අහන්නේ මේවා ගැටුමෙන් පස්සේ යන ප්‍රවේග සහ ඒවායේ දිශාවන්. හරි? එතකොට ප්‍රත්‍යගතික සංගුණක E සමානයි භාගය කියලා දීලා තියෙනවා. අපි ඒ චලිතයට සම්බන්ධව ඇඳගමු බලන්න මෙන්න මෙහෙම. මෙතන I කියලා දාගමු. කොහොමද දෙන්නගෙන් ඇති වෙන ආවේග දෙක කියන එකට සමානයි. මෙතන 10යි මේ පැත්තට 20යි. එතකොට ගැටුමෙන් පස්සේ මෙයා මේ පැත්තට විසි වෙනවා V1 ප්‍රවේගයකින් කියලා ගමු. දෙන්න කැමති පැත්තට දාන්න පුළුවන් ප්‍රශ්න නෑ. මෙයා V2 ප්‍රවේගයෙන් යනවා කියලා ගමු. හරි. ඔන්න ඕකයි අදාළ කතන්දර ටික. ඔය ටික දැම්මට පස්සේ හදා ගන්න පුළුවන්. මොකද්ද I සමාන ඩෙල්ටා MV දාමු. I සමාන ඩෙල්ටා MV දාද්දි කොහොමද? අපිට පුළුවන් මේක බිංදුවයි. මේ වගේ ස්කන්ධ දීලා තියෙනවා කිලෝග්‍රෑම් 5 සහ 2 ගානේ පහ වතාවක් අවසන් ප්‍රවේගයෙන් තමයි ආරම්භ ප්‍රවේගය අඩු කරන්නේ. අවසන් ප්‍රවේගයේ දිශාව V1 නේ මේ පැත්තට තියෙන, එහෙනම් ඍණ V1 අපි සලකන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට අඩු කිරීම 10 ධන m වතාවක් m කියන්නේ එතන 2යි, ඒක යන්නේ අපි සලකන දිශාවටමයි අවසන් ප්‍රවේගය V2යි. මොකද ඒක සලකන දිශාවටම තියෙන්නේ. හරි, මේ පැත්තටම නෙමෙයි. V2 අඩු කිරීම ඍණ අපි සලකන දිශාවට විරුද්ධ දිශාවට ඍණ 20. ඒ අඩු කිරීම හැමතිස්සෙම මෙතෙන්ට වැටෙනවා. මේ අඩු කිරීම හරි. ඔන්න ඕක පොඩ්ඩක් අපි සුළු කරගමු. මේ දෙන්නටම ඍණ පොදු වෙන ඍණ එළියට ගන්න. එතකොට V1 ධන 10ක් කියලා එනවා. මෙතන නම් ගැටලුවක් නෑ, දෙක වතාවක් V2 ධන 20 කියලා එනවා. ඔන්න ඔහොමයි ඔතනින් සමීකරණයක් ගොඩනගන්නේ. එතකොට V1 සහ V2 අතර සම්බන්ධතාවයක් ඕන නම් අපිට ගොඩනගා ගන්න පුළුවන්. එහෙම ගොඩනගා ගත්තට පස්සේ මෙන්න මේ වගේ සමීකරණයක් එනවා. හරි. ඊට පස්සේ අපි දාමු නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නියමය. නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නියමය දාද්දිත් අනිවාර්යෙන් දිශාවක් සඳහන් කරන්න ඕනේ. කොහොමද නිව්ටන්ගේ පරීක්ෂණාත්මක නියමය දාද්දි ඍණ E ළඟා වීමේ ප්‍රවේගය සමානයි දුරස් වීමේ ප්‍රවේගය. ළඟා වීමේ ප්‍රවේග කොහොමද? මේ පැත්තට 10යි අඩු කිරීම ඍණ 20යි. හරි. මේ පැත්තට 10න් එනවා අඩු කිරීම ඍණ 20. මොකද මේ 20 එන්නේ අනිත් පැත්තටනේ. සමාන දුරස් වීම ප්‍රවේග. දුරස් වීම ප්‍රවේග කොහොමද? ඍණ V1 අඩු කිරීම V2. හරි. එතකොට ඍණ තියෙනවා. මෙතනින් 10 20 30ක් කියලා එනවා. මෙතනදිත් ඍණ V1 ධන V2යි. එතකොට 30යි E, E කියන්නේ භාගයයි. මම මෙතනට ඕනම් භාගය දාන්නකෝ මේ. භාගය මෙතනත් ඍණ තියෙන, මෙතනත් ඍණට කැපිලා යනවා. මෙතන V1 ධන V2යි. එතකොට V1 ධන V2 සමානයි 15යි. එහෙම නැත්නම් 15 සමානයි V1 ධන V2, V2 ධන V1 කියලා ලියන්නකෝ. හරි. ඒ ගැටලුවක් නෑ මේ දෙවෙනි සමීකරණය. මෙතන විසඳලා අපිට පුළුවන් V1 සහ V2 අගයන් හොයන්න. එහෙම ගත්තාම සුළු කරලා බලපුවාම පළවෙනි සමීකරණයෙන් අඩු කරනවා දෙවෙනි සමීකරණය දෙවතාවක් වැඩි කරලා ඒක සමගාමී සමීකරණ විසඳීමනේ. එතකොට V1 සමානයි 20 බෙදීම 7ක් කියලා එනවා. අපිට පුළුවන් උඩ සමීකරණ දෙක එකට ආදේශ කරලා V2ට අදාළ අගයත් හොයාගන්න. එතකොට 85 බෙදීම 7ක් කියලා එනවා V2ට. හරිද? ඒක භාග විතර තිබ්බම ප්‍රමාණවත් ඈ. හරි. අපි ගත්ත දිශාවලුත් හරි ඒ කියන්නේ. ගැටලුවක් නෑ. V1 කියන්නේ මේ පැත්තට 20 බෙදීම 7කින්, V2 කියන්නේ මේ පැත්තට 85 බෙදීම 7කින්. ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් ගාණක් එන්නේ. ආයි චාලක ශක්තියෙන් සම්බන්ධ කරන්න පුළුවන් මේවට. එහෙම දාලා දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ගැටුමට පෙර තිබූ චාලක ශක්තිය ගැටුමට පසු තිබූ චාලක ශක්තියට දරන අනුපාතය වගේ ගණන් දෙන්න පුළුවන්..